ජනතාව රැවැට්ටීමේ ඉතා විශාල බොරු මාලාවකින් මේ රටේ ජනාධිපතිවරයා මේ වංචනික ජනාධිපතිවරයා කටයුතු කරමින් ඉන්නවා. අපි දැක්ක පහුගිය දවසක ජනාධිපතිවරයා හැටියට එක්කෝ සිරිසේන ජනාධිපතිවරයාට මේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ගැන දැනුමක් නැහැ. එහෙම නැත්නම් ඔහු වංචනිකව මේ රටේ ජනතාව රවට්ටනවා. ඔහු ඉතා පැහැදිලි ප්‍රකාශයක් කරා. ඔහුත් මේ කියන්නේ ජනාධිපතිවරයාත් කතානායකවරයාත් එකඟතාවයක් නොමැතිව රටේ අගමැතිවරයා පත් කිරීමට නොහැකි. එම නිසා ඒ දෙදෙනා එකට ඉන්න තාක් කල් මේ රටේ අගමැතිවරයා වෙනස් කරන්නේ නැහැ කියලා. නමුත් අපි ඉතා පැහැදිලිව කියනවා මෙම කාරණේ සම්පූර්ණ අසත්‍යයක්. මොකද අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ඉතා පැහැදිලිව තියෙනවා 42-4 ව්‍යවස්ථාවේ 42-4 ව්‍යවස්ථාවේ ඉතා පැහැදිලිව තියෙනවා ජනාධ මේ පාර්ලිමේන්තුවේ විශ්වාරිස්සේ උපරිම වශයෙන් නැති පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා ජනාධිපතිවරයා විසින් අග්‍රාමාත්‍යවරයා ලෙස පත් කළ යුතුව ඇත්තේය කියලා ඉතා පැහැදිලිව මෙහි තියෙනවා. එතකොට පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු බහුතරයක් යම්කිසි පුද්ගලයෙක්ට අපේ උපරිම විශ්වාසය තියෙනවා කියලා ජනාධිපතිවරයාට දැනුම් දුන්න අවස්ථාවක ඔහු කොහොමද කතානායකවරයෙක් එකතු වෙලා තමුන්ට ඕන අගමැතිවරයෙක් පත් කරගන්නේ? මේ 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 ජනාධිපතිවරයා මේ රටේ ජනතාවට ඉතා නිර්දය ලෙස බොරු කීමේ තත්ත්වයකට පත් වෙලා ඉන්නවා.